ආයුබෝවන් යාළුවනේ, ඕනම කෑමක් YouTube channel එක තුලින් ඔයාලට කියලා දෙන්න හදන්නේ රසට සොයා මීට් කරියක් කොහොමද හදාගන්නේ කියලා. මම මෙතන අරන් තියෙනවා සොයා මීට් උණු වතුරේ තම්බගෙන ඊට පස්සේ මස් කරි දාලා මෙහෙම හදාගන්න. ඊට පස්සේ ගොරකා, කරපිංචා, සුදු ලූණු, රතු ලූණු, අවු මිරිස්, තක්කාලි, උකු පොල් කිරි ඔය ටික තමයි මම අරන් තියෙන්නේ. අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම මම චාච්චියක් ලිපේ තියලා මං කපාගත්ත අව මිරිස් ගොරකා මම මේකට එකතු කරගත්තා කහ, ගම්මිරිස් කුඩු, අමු තුන පහ කුඩු, මිරිස් කුඩු ටිකක්. අපි ඒකත් මේකේ තෙලේ මෙහෙම පොඩ්ඩක් බැද ගමු. ඔයාලා මේ විදියට සොයා මිරිස් හදන්නකෝ මේකත් එක්ක විතරක් බත් කන්න පුළුවන්. දැන් මම මේකට උකු පොල් කිරි ටික එකතු කරගන්නවා. ඊට පස්සේ අපි අර තුන පහ දාලා හදාගත්තු සොයා මිරිස් ටික එකතු කරගන්නවා. අපි මේක ටික වෙලාවක් තම්බ ගමු. ඔයාලා මේකට රස අනුව ලුණු එකතු කරගන්න. මම මේකට ලුණුත් එකතු කරගත්තා. අපි මෙහෙම තියලා අපි මේ කිරි ටික ටිකක් මෙහෙම හින්ද ගමු. මෙහෙම සොයා මිරිස් හැදුවාම හරිම රසයි. ඔන්න යාළුවනේ දැන් සොයා මිරිස් එක හරි ගිහිල්ලා තියෙන්නේ. මේ පේනවනේ ඔයාලට. අපි දැන් ලිප ඔෆ් කරගමු. ඔයාලත් මේ වගේ සොයා මිරිස් ගෙදරදී හදලා බලන්න යාළුවනේ. මගේ ඕනම කෑමක් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බෙන්නම් ඔයාලට සුබ දවසක්.